මේ වීඩියෝ එකේදී අපි බලමු කොහොමද වෙබ් සර්වර් එක ඇතුලේ WordPress installation එක කරගන්න කියලා. ඉතින් අපි ඔක්කොම setup කරලා අවසානට හදාගත්ත වෙබ්සයිට් එක මේ විදිහට තියෙනවා. ඉතින් මේකේ කිසිම දෙයක් නැහැ, default page එක විතරයි තියෙන්නේ. ඉතින් අපිට අපේ cPanel එකට log වෙන්න පුළුවන් namecheap එකකින් ගත්ත namecheap.com එකේ account එකට log වෙන්න ඕනේ අපි. account එකට log වෙලා dashboard යන්න ඕනේ. dashboard එකට ඇවිල්ලා අපිට මෙන්න මෙතන click කරලා go to cPanel යන්න පුළුවන්. නැත්නම් hosting list කියන එකට ඇවිල්ලා මේකේ go to cPanel කියන එක දෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට අපි වෙබ් සර්වර් එක ඇතුළට එනවා. අපි මුලින්ම කරන්න ඕනේ මේ තියෙන default page එක හැම delete කරලා දාගන්න එක. ඉතින් ඒකට අපිට පුළුවන් මේකේ පොඩ්ඩක් පහළට ආපම file manager කියලා එකක් තියෙනවා. ඒක ඇතුළට එන්න. ඒකේ public html කියන folder එකේ ඔක්කොම select all දාලා ඊට පස්සේ මෙතෙන් delete කියන option එක දාලා skip to trash කියන එක දාලා ඒ කියන්නේ trash එකට යවන්න සම්පූර්ණයෙන්ම මේ ටික delete කරලා දාමු. එහෙම delete කරලා දැම්මට පස්සේ අපි මේ page එක reload කළොත් මොකුත් නැතුව තමයි තියෙන්නේ. මේ තියෙන index of කියලා කිසිම දෙයක් නැතුව තමයි තියෙන්නේ. හරි. දැන් අපි මේකට WordPress install කරන්න ඕනේ. අපිට මේකට WordPress install කරන ක්‍රම කිහිපයක් තියෙනවා. මම මේකදී වඩාත් ලේසි ක්‍රමයක් කියලා දෙන්නම් ඔයාලට. මෙන්න මෙතන WordPress කියලා තියෙනවා අපිට option එකක් ඔයාලට පේනවා ඇති. ඕක install කරන්න යන්න කලින් අපිට මෙන්න මෙතන PHP version කියලා එකක් තියෙනවා. ඔන්න ඕක click කරලා අපි මේකේ PHP version එක හදාගෙන යන්න ඕනේ. මේකේ තියෙන 7.4 මේක 8.1 කියන latest version එක දාන්න. මේ 2022 දී 8.1 තියෙන්නේ. ඔයාලා මීට පස්සේ බලනවා නම් මේක ඊට පස්සේ තියෙන version එකට දාගන්න. මේ version එකේ අවසාන beta වගේ තිබ්බොත් ඒක පාවිච්චි කරගන්න එපා. ඊට පස්සේ මෙතන options කියන එකට එන්න. options කියන එකට ඇවිල්ලා බලපුවම මේ විදිහට ඔක්කොම තියෙනවා. issue එකක් නැහැ. මේ cPanel කියන logo එක උඩ click කරපුවම අපිට ආපහු මේ විදිහට මුලට එන්න පුළුවන්. මේකේ තියෙනවා WordPress කියලා එකක්. ඊට අමතරව software keywords app installer කියලා එකක් තියෙනවා. ඉතින් මේකේ තියෙන shortcut ටික තමයි මේ තියෙන්නේ. ඉතින් අපිට මෙතනින් WordPress කියන එකට කෙලින්ම එන්න පුළුවන්. මෙහෙම ආවට පස්සේ මෙතන install now කියලා බටන් එකක් තියෙනවා. ඒක click කරන්න. අපේ domain name එක මෙන්න මේක. මේකෙදී අපිට versions තියෙන්නේ මේක domain එක විතරනේ. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනදී අපිට අවශ්‍ය කරන protocol එක select කරන්න. https විතරද? www කියන එක ඉස්සරහට ඕනේද? w3 ඕනේද? එහෙම නැත්නම් http නැතුවද? මේ version ටික අපිට බලන්න පුළුවන්. මේකේ යට version දෙක විතරයි අපිට අදාළ වෙන්නේ. ඉතින් මම මේකෙදී www කියන එක නැතුව normally තමයි install කරන්නේ. ඒ වගේම මේක install කරන්නේ directory එකකට. ඒ කියන්නේ අපේ domain එකේත් වෙනම directory එකකටද කියලා බලන්න පුළුවන්. ඊට පස්සේ මෙතන WordPress version එක මොකක්ද කියලා select කරන්න පුළුවන්. latest version එක දෙමු. එතකොට මෙතන account එක log වෙන admin username එක දෙන්න පුළුවන් මේ විදිහට. මම මෙතන මේ තියෙන password එකම use කරනවා. strong එක 85යි කියලා තියෙන්නේ. නැත්නම් මෙතන click කරලා අපිට අලුත් password generate කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙන්න මෙතන මේ ටික් එක තියලා යන්න පුළුවන් නැත්නම් අයින් කරන්න පුළුවන්. මේ ටික් එක අයින් කරන්න මේක තියන්න. වෙන මොනවද අපි change කරන්න ඕනේ? මෙතන username එක ඔයාලට ගැලපෙන username එකක් දී ගන්න. තවදුරටත් මෙතන email address එකකටත් ඔයාලගේ වැඩ කරන email address එකක් දෙන්න. මොකද මේ email address එක ඕන වෙනවා. ඔයාලට password එකක් එහෙම reset කරගන්න ඕන වුණොත් reset කරගන්න. නමුත් reset password වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන් අපි email setup කරලා නැති නිසා. ඊට පස්සේ මෙතනදී අපිට install කියන එක දෙන්න පුළුවන්. එතකොට ඔන්න අපි අපේ web server එකේ WordPress install කරගන්නවා. ඉතින් මේක විනාඩි කිහිපයක් ඇතුළත වෙන process එකක්. මෙන්න මේ විදිහට install වුණාට පස්සේ අපිට පුළුවන් අපේ domain name එකෙන් load කරලා බලන්න අපේ WordPress website එක. මෙන්න මේ විදිහට WordPress website එක තියෙනවා. දැන් සුපුරුදු විදිහටම අපි කලින් වීඩියෝ ටික කරන් ආපු විදිහටම මේකේ අවසානයේ wp admin කියලා දීලා username password දීලා log වෙන්න පුළුවන්. username එක චන්දිම අතෙන්දී හම්බෙච්ච password එක දීලා log වෙන්න තියෙනවා. එහෙම නැත්නම් install කරපු ගමන් අපිට මෙන්න මෙතන administrative URL කියන එක උඩ click කරවුවොත් automatically log වෙනවා. අපිට password දීදී ඉන්න දෙයක් නැහැ. මේ තියෙන්නේ අපේ WordPress dashboard එක. ඉතින් ඒ වගේම අපි මෙතනින් උඩට ඇවිල්ලා මේ software keywords කියන එකෙන් අපිට පුළුවන් මේ page එක මෙහෙම refresh කරන්න. එතකොට මෙතන WordPress තියෙනවා. install now එකට අමතරව current installations කියලා එකක් තියෙනවා. එතකොට අපේ
දැන් ඉන්ස්ටෝල් කරලා තියෙන versions ටික මෙතන බලන්න පුළුවන්. domain name එක තියෙනවා, installation time එක තියෙනවා, version එක තියෙනවා. ඉතින් මෙන්න මේකේ මෙන්න මෙතන login as admin කියන එක මේ icon එක උඩ click කරවුවත් automatically log වෙනවා. ඔයාලට ආයේ password username මතක තියාගන්න ඕනේ කියලා එකක් නැහැ. නමුත් මතක තියාගන්න එක අතිශය වැදගත්. හරි. ඔන්න ඔය විදිහට අපිට අපේ WordPress වෙබ්සයිට් එක ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේකෙදී ඊට පස්සේ සාමාන්‍ය විදිහටම අපිට themes install කරන්න, plugin install කරන්න මේ හැමදේම පුළුවන්. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු අපි අර local හදපු WordPress වෙබ්සයිට් එක කොහොමද ගෙනල්ලා මේකට දාන්නේ කියලා.